कोरोना वैरसे धरण भाव क्रमेण अड़विमीन पातुन अतै पेनियान भव राजरट विश्वविद्यालय वैद्यपीठे महाचार्य वैद्य चान्न जयसुमन महता पवसनवा එම තත්ත්වය ශ්‍රී ලංකාවේ විශේෂයෙන් දක්නට ලැබෙන බවයි මහාචාර්ය වෛද්‍ය චන්න ජයසුමන මහතා පවසා සිටියේ. මේෙහිදී අදහස් දැක් වූ වෛද්‍යවරයා වෛරස් රෝග පරම්පරාවෙන් පරම්පරාවට යනකොට එන්න එන්න එහි දරුණුකම අඩු වෙනවා. ලෝ පුරාම මේ ස්වභාවය අපිට දකින්නට ලැබෙනවා. පසුගිය දිනවල රෝගීන් ලෙස හඳුනාගත් අයගේ රෝග ලක්ෂණ ඉතාම අවම මට්ටමක තමයි තියෙන්නේ. ඇතැම් අයට සුළු උග්‍ර වේදනාවක් පමණයි. ඇතැම් අයට රෝගයක් තියෙනවාද කියලාවත් ඔවුන් දන්නේ නැහැ. මේකට හේතුව වෛරසයේ ප්‍රබලතාවය එන්න එන්නම අඩුවීම. ඒ නිසා රෝග ලක්ෂණ සහ සංකූලතා ක්‍රමයෙන් අඩු වෙනවා. ඉතින් ඒක නිසා මෙම ප්‍රවණතාවය හේතුවෙන් ඉදිරි මාස 3ක පමණ කාලයේදී රට යථා තත්ත්වයට පත් කර ගැනීමට හැකියවන ඇති බව මහාචාර්ය වෛද්‍ය චන්න ජයසුමන මහතා මෙහිදී වැඩිදුරටත් සඳහන් කරමින් ප්‍රකාශයක් කරලා තිබුණා. ඉතින් ඒ වගේම තමයි සෞඛ්‍ය වෛද්‍ය අධ්‍යක්ෂක අනිල් ජයසිංහ මහතා ප්‍රකාශයක් කරලා තිබුණා. මේ කොරෝනා රෝගය වැළඳුණු නාවික හමුදාවේ 80% ගෙම තවමත් කිසිදු රෝග ලක්ෂණයක් ඔවුන් තුල දකින්නට නොලැබෙන බව තමයි අනිල් ජයසිංහ මහතා ප්‍රකාශයක් කරලා තිබුණේ ඊයේ දිනේදී. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා අමිල බනානා YouTube channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න.